ආයුබෝවන් ඉතින් TechRight එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනහලා තියෙන්නේ phone booster application එකක් ගැන. ඉතින් මට ගොඩක් අය කිව්වා එයාලගේ phone slow වෙලා ඉතින් phone එක පාවිච්චි කරගන්න බැරි තරමටම slow වෙලා තියෙනවා. ඉතින් මට ඒකේ speed up කරගන්න හිටි වගේ දේවල් වීඩියෝ එකකින් අරන් එන්න කියලා ඉතින් ඔන්න අද ගෙනහලා දිනවා මේ වීඩියෝ එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මේක චූටි ඇප්ලිකේෂන් එක. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එක කරා ෆෝන් එක ස්ලෝ වෙන්නේ temp files, junk files වගේ දේවල් සහ cache files කියන දේවල් ක්ලීන් කරනවා. ඉතින් ඒක ගොඩක් වටිනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මොකද්ද? මේ ඇප්ලිකේෂන් එකෙන් කරන්න පුළුවන් වැඩ මොනවද කියලා බලන්න අපි අනිවාර්යයෙන් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පල්ලෙතර උඩ subscribe button එක press කරලා ඒ වගේ මේ හැවෙත් තියෙන bell icon එක press කරන්න. එහෙනම් ඉතින් වැඩි ගන්න නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ Play Store එකට ගිහින් and boost එකට type කරගන්න. ඉතින් මම විදිහට and boost එකට type කරගන්නවා. ඉතින් and boost එකට type කරගත්ත පස්සේ මෙන්න මේ විදිහ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ application එක open කරගන්නවා. ඉතින් මේ විදිහට application එක open කරාට පස්සේ මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ad එකක් play වෙනවා. ඉතින් මම කියනවා අනිවාර්යයෙන් මේ application එකට යද්දී අනිවාර්යයෙන් මේ internet කියන දේවල් off කරලා තියාගන්න. නැත්නම් ad play වෙලා ඔයාලට මේ application එක භාවිතා කරන්න මෙපා වෙනවා. ඉතින් ඔයාලට මේකස් මෙතනින් බලා ගන්න පුළුවන් RAM එක 77. ඒ කියන්නේ 177ක RAM usage එකක් තියෙනවා. ඉතින් 177ක් කියන්නේ ගොඩක් දුරට වැඩි RAM usage එකක්. ඉතින් RAM usage එක වැඩි මම මෙතන screen recorder රන් කරනවා සහ මේ application එකේ නිසා ඉතින් RAM usage එක වැඩි වෙලා තියෙන්නේ ඒකයි. ඉතින් ඔයාලා පුළුවන් මෙතන මේ RAM usage එක වැඩි අඩු කරගන්න. ඉතින් මම මුලින්ම කියන්නේ මෙතන මේ junk files කියලා මොනවද කියලා. junk files කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් PC එකෙන් දැක්කොත් TMP files කියලා තියෙනවනේ. ඉතින් ඒ TMP files තමයි junk files කියලා phone එකට එන්නේ. සහ cache files ඒ වගේම ගොඩක් files තියෙන. ඉතින් ඕවා නිසා phone එක slow වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඒවා අනිවාර්යෙන් ඔයාලට ක්ලියර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි මුලින් බලමු මෙන්න මේ RAM usage එක අඩු කරගන්න හැටි. ඉතින් ඔයාලා බලන්න මෙන්න මේ boost now කියන බටන් උඩ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට scanning කියලා run වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට boost now කියලා application ටික පෙන්නනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන select කරලා නැති application ටික ඕනනම් දාගන්න. ඉතින් මම මේ විදිහට application ටික දා ගන්නවා. ඊට පස්සේ මෙතනින් boost now කියලා ලබා දෙනවා. ඉතින් boost now කියලා ලබා දුන්නාට පස්සේ ඒක හරියට ඉතින් දැන් මේ ad එකක් play වෙන. ඉතින් මම ඔයාලට කලින් කිව්වා ගා අනිවාර්යෙන් internet off කරලා තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන cross icon එක click කරලා මේක අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන මේ junk file කියලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න මෙන්න මෙතනින් allow දෙන්න. allow දුන්නාට පස්සේ මෙන්න මේක කැරකෙන්න ගන්නවා. ඉතින් මේකත් කැරකිලා සාමාන්‍ය විදිහටම ඔයාලට මේක ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලා කැරකෙනවා සාමාන්‍යයෙන් junk files වැඩි නම්. ඉතින් ඒ නිසා මම මේක දැනට close කරගන්න. මොකද නැත්නම් ඒක මේ වීඩියෝ එකේ දිග දැම්මොත් වීඩියෝ එක ගොඩක් දික් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ආයෙත් මම ඉදිරිය ඇප්ලිකේෂන් එක ලොග් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා බැටරි සේවර් කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඔයාලට දකින්න ඉතින් කලින් RAM එක යූසේජ් එක ක්ලීන් කරලා පස්සේ 177ක් තිබ්බා. දැන් ඒක 103.9කට අඩුලා දෙනවා. එහෙම නැත්නම් 168කට අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා ඔයාගේ ෆෝන් එකේ RAM යූසේජ් එක අඩු කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා බැටරි සේවර් කියලා එකක්. ඉතින් ඔයාලා පුළුවන් මේ බැටරි සේවර් කියන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන මේ වගේ ඇප්ලිකේෂන් එක icon බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් save more battery දෙන්න. ඉතින් මේ විදිහට save more battery දුන්නා පස්සේ ලස්සන screen එක run වෙලා අපේ බැටරි එක save වෙනවා. ඉතින් ඒකත් ගොඩක් වටිනවා. ඉතින් බැටරි එක ඉතුරු කරගන්න පුළුවන්. සහ ඊට පස්සේ මෙතන තියෙනවා CPU cooler එක. ඉතින් මේ CPU cooler එක කරහත් ඔයාගේ CPU එක cool කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඇප්ලිකේෂන් ටික select කරලා cool down දෙන්න. cool down දුන්නාට පස්සේ මේ විදිහට ඇප්ලිකේෂන් ටික ඔක්කොම run වෙලා මේකත් cool වෙනවා. ඉතින් ඔන්න මම තප්පර 60ක් හින්දා ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් cooling completed කියලා බලාගන්න. ඉතින් ඇත්තම කිව්වොත් මේකෙන් ටිකක් දුරට අපේ CPU එක cool වෙනවා. ඉතින් ඔයාගේ phone එකේ heat වෙන එකත් මෙතනින් අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ application එකෙන් clear කරගන්න දේවල් ඔච්චරයි. ඉතින් ඊට පස්සේ අපිට මේකෙන් තව දේවල් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන network speed එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ network කියන තැනින් සහ මෙතන device information එක කියන්නේ අපේ device එක මොකද්ද, ඒක RAM එක කීයද, මේ වගේ දේවල් බලා ගන්න. storages, ඒ වගේම resolutions වගේ දේවල් සහ Android version එක. so මෙතනින් CPU කියන තැනින් CPU එක මොකද්ද, course කීයද, clock range එක කොහොමද, ඒ වගේ දේවල් බලා ගන්න. ඉතින් මෙතන GPU එක තියෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් ඔන්න ඔයගේ දෙවලුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් මම මේ ඇප්ලිකේෂන් එක මගේ වෙන ෆෝන් එකකට try කරලා බැලුවා. ඇත්තටම කිව්වොත් ඒ ෆෝන් එක ගොඩක් ස්පීඩ් අප් වුණා මේ ඇප්ලිකේෂන් එකෙන් ඒක බූස්ට් කරාට පස්සේ. ඉතින් ඒක Samsung Galaxy J7 එකක්. ඉතින් ඇත්තටම කිව්වොත් ඒක පට්ටම ස්පීඩ් වුණා මේ ඇප්ලිකේෂන් එකෙන් ක්ලීන් කරාට පස්සේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න. මෙන්න මේ ඇප්ලිකේෂන් එක
ඉතින් මේ වීඩියෝ වලට හොඳ කියලා හිතනවා නම් ඔයාලා පුළුවන් පළදරත් පාට subscribe button එක press කරලා මගේ channel එක subscribe කරන්න වගේම හැපි තියෙන bell icon එක press කරොත් තමයි මම වීඩියෝ දාපුවම වලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. මතක ඇතුව ඒ bell icon press කරද්දී all කියන option එක දාලා තියාගන්න. ඉතින් අපිව Instagram, Twitter, Facebook වගේ social media වල follow කරන්න. ඉතින් description එකේ වගේම about එකේ මම links දාලා තියෙයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන් social media වල අපිව follow කරන්න. ඉතින් අපි වෙන වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමු. මම අදට සමු ගන්නවා. ඉතින් මම යහෙන් පනාගොඩ.